අයිබෝන් කියල ක්‍රියේෂන් YouTube චැනල එකට ඔයාල සීලද නාම අද අපි කතා කරන්න යන්නේ මට හම්බුණා ඩෙක්ස්ටොප් මද බෝඩ් එකක් මේක ඉන්ටෙල් මද බෝඩ් එකක් ඉතින් මේක පරණ මද බෝඩ් මේක කොටස් අනම්මන දිරලා තිබ්බේ අපි බලමු මේක තියෙන වටිනා කොටස් අරගෙන අපේ වෙනින් ප්‍රොජෙක්ට් එකට යොදාගන්න කොහොමද ඒ වගේම IC රිමූව් කරගන්නේ කොහොමද IC ඩීසෝල්ඩරින් කරගන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ එකෙන් අරගෙන බලාපොරොත්තු වෙන්නේ අපි වීඩියෝ එක මතක් කරනවා අපි තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා බෙල් අයිකන් එක ඔබලා තියාගන්න ඒකම ලයික් කරන්න ෂෙයා කරන්න කියලා මතක් කරගන්න. ඉතින් තව කරුණක් කියන්න තියෙනවා මේ පරණ ඉලෙක්ට්‍රොනික පරිපථවල අපිට ගොඩක් ප්‍රයෝජන ගන්න පුළුවන්. මේ වගේ තියෙන හොඳ කොම්පෝනන්ට් වෙනත් පරිපථයකට ගන්න පුළුවන්. එතකොට මේකේ තියෙන XM SMD ගැන ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඉලෙක්ට්‍රොනික වලට ආධුනික කට්ටියට මේක ඉතා හොඳ ප්‍රොජෙක්ට් එකක් වෙයි කියලා. ඉලෙක්ට්‍රොනික කෝස් කරන්න හිතාගෙන ඉන්න කට්ටියට මේක හොඳ අත්දැකීමක් වෙයි කියලා මම හිතනවා. ඉතින් අපි මම ආරාධනා කරනවා මේ වීඩියෝ එක දිගටම නරඹන්න කියලා. ඔයා දන්න දේවල් අපිත් එක්ක ෂෙයා කරන්නත් ඒ වගේම මේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. අපි ඉස්සෙල්ලාම යමු මොස්පෙක්ට් එකක් ඩීසෝල්ඩරින් කරගන්න. ඉස්සෙල්ලාම අපි සෝල්ඩරින් පේස්ට් එකක් මේ විදිහට අරගෙන කම්පෝනන්ට් එකේ තවරගෙන තමා හොට් එක ගන්න එකෙන් මේ විදිහට අපි අල්ලන්නේ වටේට තියෙන EM ටික රත් වෙනකම් මේ විදිහට අපි හොට් එක ගන්න අල්ලලා තමා මේක ගලවගන්නේ. හැම උපකරණයක්ම මම එකම උෂ්ණත්වයෙන් එකම එයා ප්‍රෙෂර් එකකින් තමා මේ විදිහට මම මේ බෝඩ් එක ගලවගත්තේ. හරි අපි ඊළඟට මේ IC එක ගලවන හැටි බලමු. මෙතනදී IC numbers අනම්මනම් බලන්නේ මේක පරණ බෝඩ් එකකින් ඉඳලා IC ගලවන එක විතරයි අපි මේ වීඩියෝ එකෙන් බලන්නේ. හොට් එක ගන්න එක කොහොමද එයා ප්‍රෙෂර් එක තියන්න ඕනේ කොහොමද කියලා මම වීඩියෝ එක අතරතුරේදී කියන්නම්. ඉතින් වීඩියෝ එක දිගටම නරඹන්න. හොට් එක ගන්න එකේ අපි එයා එක ඒ කියන්නේ හුලං එන ප්‍රෙෂර් එක වැඩියෙන් තිබ්බොත් මෙයාවට තියෙන SMD කම්පෝනන්ට් වලට ඒක බලපාන්න පුළුවන්. ඒ හින්දා සාමාන්‍යයෙන් එයා ප්‍රෙෂර් එක 5යි 4යි 5ත් අතර වගේ ගානකට තියාගත්තාම ඇති. මෙතනදී අපි ගලවන්නේ රෙගියුලේටර් IC එකක් SMD රෙගියුලේටර් IC එකක්. ඒකත් අර කලින් මොස්පෙක්ට් එක ගැලෙවුවා වගේ තමයි ගලවන්නේ. දැන් අපි ගලවන්න යන්නේ පින් 8ක IC එකක්. මේක අර NE 555 වගේ IC එකක්. ඒකත් ඒ විදිහට පේස්ට් එක දාලා අපි වටේට කරකලා තමයි ගලවන්නේ. අපි දැන් යන් ඊළඟ IC එක ගලවන්න. මෙන්න මේ IC එක තමයි IC ඉන්ටග්‍රේටර් සර්කිට් එක. ඇතුළත ට්‍රාන්සිස්ටර්, රෙසිස්ටර්, කන්ඩන්සර් ඒවා තියෙන ඒවා එකතුවෙන් පරිපථයක් වගේ හදලා තියෙන ඉන්ටග්‍රේටර් සර්කිට් එකක් කියලා තමයි කියන්නේ IC කියලා කියන්නේ. ඉතින් මේක සෝල්ඩරින් කරද්දී එතන මේ IC සෝල්ඩරින් කරද්දී අපි සමහර කට්ටිය මේ IC එක මැදට අල්ලනවා. එහෙම අල්ලන්නේ නැහැ. මේක වටේට. ඒ කියන්නේ අපිට දැන් ගලව ගන්න ඕනේ මේකේ තියෙන කම්බි වලට. ඒ කියන්නේ කම්පෝනන්ට් එක තඹ පුරවට
මේ ගැල්ලා තියෙන ඒ ටිකනේ ඒ හින්දා අපි වටේට අල්ලන්න ඕනේ. මේක මැදට IC එක මැදට આવුවොත් එහෙම IC එක අපිට ගන්න බැරි තත්ත්වයට පත් වෙන්න පුළුවන්. IC එක ඩැමේජ් වෙන්න පුළුවන්. ඒ හින්දා මේ විදිහට වටේට තමයි අල්ලන්නේ. IC එකේ තියෙන EM ටික වටේ තියෙන EM ටික දී වෙනකම්. හොට්ට ගන්න එකෙන් අල්ලගෙන මේ විදිහට අපි ට්විසරයක් ආධාරයෙන් ගලව ගන්නවා. ඊට පස්සේ IC එක සිසිල් වෙන්න ෆෑන් එකක් හරි නැත්තම් තහඩුවක් උඩ හරි මේක තියන්න ඕනේ. ඒකල IC එක සිසිල් වුණාට පස්සේ IC එකේ නිමුණාට පස්සේ ඇල්කොහොල් වගේ ද්‍රාවණයක් මේකට දාලා මේ IC එක හොඳට පිරිසිදු කරගෙන බ්‍රෂ් එකකින් පිරිසිදු කරගෙන අපිට වෙනත් පරිපතයකට අපිට මේක සෝල්ඩරින් කරගන්න පුළුවන්. ඉතින් තව දෙයක් කියන්න ඕනේ මේක අපි වීඩියෝ එකේදී IC සෝල්ඩරින් ගැන කතා කරන්නේ IC desoldering ගැන විතරයි කතා කරන්නේ. ඉතින් අපි තව වීඩියෝ එකකින් IC soldering ගැන කතා කරමු. මෙන්න මේ වගේ ෆෑන් එකක් කූලින් ෆෑන් එකක් මගේ මේසේ තියෙනවා. ඉතින් ඒක ඒ විදිහට තියාගත්තාම ටක් ගාලා IC එක නිවෙනවා. ඒකට කම්පොනන්ට් එක අවශ්‍ය විදිහට හරි දැන් අපි බලමු හොට්ටයා ගන්න එක අපි පාවිච්චි කරන්නේ කොහොමද කියලා. මම හොට්ටයා ගන්න එකේ තියෙන එයා එක තියා ගන්නවා 406ට වගේ. ඊට පස්සේ මෙතන එයා එකේ එයා ප්‍රෙෂර් එක එයා එක මම 4මාරක් වගේ තියා ගන්නවා. ඊට පස්සේ තමයි අපි මේ IC ඔක්කොම මේ විදිහට ගලව ගත්තේ. ඉතින් IC desoldering කියන මේ වීඩියෝ එකෙන් ඔයාලට මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් ඉතින් අපිව like කරන්න, share කරන්න, subscribe කරන්න කියලා මතක් කරන්න කැමතියි. ඉතින් මම හිතනවා මේක මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති ඉලෙක්ට්‍රොනික වලට ආස කට්ටියට. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් ඔබට සුබ දවසක්.